පොඩි උන් ස්වභාවයෙන් පොඩි උන් කෑ ගහනවා. ලොකු අයගේ ස්වභාවය මොකද්ද වෙන්න ඕන? ඒ වෙනස තේරුම් ගන්න පුරුදු වෙන්න. ඇහුනහම දැක්කහම සමහරු කියනවනේ දැක්කහම කේන්ති යනවා කියලා. ඒවට තමයි මේ මනුෂ්‍යාත්ම භාවය හම්බෙලා තියෙන්නේ. ඒවා හදාගන්න තමයි මේ මනුෂ්‍යාත්ම භාවය ලැබිලා තියෙන්නේ. ඒ නිසා ඔය අනුන්ගේ දේවල් වලට කලබල වෙන්න එපා හොඳේ. ඔය එක්කම ඉන්න ඕනේ මේ කාට හරි හොඳ සද්දෙට ටෙලිෆෝන් කෝල් එකක්. ටච් ගාලා බලන්නේ නැත්නම් සේරම මේ පැත්ත. මොකටද අනුන්ට එන කෝල් වලට අපි කලබල වෙන්නේ? ෆෝන් එක අයිතිකාරයා ලැජ්ජාවට පත් වෙලා හිමීට ඒක ඔෆ් කරගන්න. මට පේනවා සමහර කණ්ඩ වගේ බලනවා ෆෝන් එක අයිතිකාරයා දිහා. සාමාන්‍යයෙන් ටෙලිෆෝන් එකට කෝල් එකක් එන්නේ නැත්නම් වෙන මොනවද එන්නේ?